හෙල්ලෝ ෆ්‍රෙන්ඩ්ස් ඔන්න ඉතින් ඔයාලවදත් සාදරයෙන් පිළිගන්නවා අද මගේ තවත් අලුත්ම වීඩියෝ එකකට. ඉතින් අදත් මම ඔයාලා වෙනුවෙන් තවත් අලුත්ම වීඩියෝ එකක් අරන් එනවා. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද Google News එහෙම නැත්නම් Google විසින් නිකුත් කරලා තියෙන news හරහා ඔයාලා හොඳ ගාණක් earn කරන්න කියලා. ඉතින් මේකෙදි ඔයාලට කිසිම දෙයක් සෙල් කරන්නවත් කිසිම දෙයක් කරන්න නැහැ. ඔයාලා තියෙන්නේ Google ආයතනය විසින් සපයලා තියෙන news වෙනත් බ්ලොග් එක එහෙම නැත්නම් වෙනත් මැගසින් එකක කොපි පේස්ට් කිරීමක් විතරයි. ඉතින් මේකෙදි ඔයාලට ඇත්තම කිව්වොත් එක වචනයක් සඳහා ඩොලර්ස් එකක් පේ කරනවා යාලා. ඉතින් මම අද ඔයාලට ස්ටෙප් බයි ස්ටෙප් කියලා දෙන්නම් කොහොමද මේක කරලා හොඳ ඉන්කම් එකක් ඔයාලා ගන්න කියලා. ඉතින් මේකට ඔයාලා සරලව කරන්න ඕන Google News වෙත පිවිසෙන්න. ඉතින් මේ ඔක්කොටම කලින් මගේ channel එක subscribe කරලා ඉන්න. මොකද ඉස්සරහට තවත් මේ වගේ අලුත්ම වීඩියෝස් එන්න නියමිතයි. ඉතින් ඒවා ඔයාලට බලා ගන්න ඕන නම් අනිවාර්යෙන් channel එක subscribe කරලා තියාගන්න. හරි. ඉතින් අපි දැන් අපේ වීඩියෝ එකට. ඉතින් අද ඔයාලට මම කියලා දෙන්නේ කොහොමද මෙහෙම සල්ලි හොයන්නේ කියලා. ඉතින් ඒකට ඔයාලා Google News කියන එකට යන්න. ඉතින් Google News කියන එකේ ඔයාලා දන්නවා Google News අපයන්නේ Google ආයතනය විසින් 100% guaranteed news එකක්. ඉතින් මේකෙදි ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් කැටගරීස් යටතේ එක කැටගරීස් වලට එයාලා ඒක බෙදලා තියෙනවා. ඒ කියන්නේ ලෝකෙ වෙන දේවල්, ලෝකල් කියන්නේ අපේ ලංකාව තුළ බිස්නස් ෆීල්ඩ් එක යටතේ, ඊට පස්සේ ටෙක්නොලොජි, එන්ටර්ටේන්මන්ට්, ස්පෝර්ට්, සයන්ස් ඇන්ඩ් හෙල්ත් කියන මේ වගේ කැටගරීස් යටතේ බෙදලා තියෙනවා. ඉතින් අපි කියවොත් මේ හෙල්ත් කැටගරි එකට ඔයාලට බලා ගන්න පුළුවන් ඒ යටතේ ලේටස්ට් මෙඩිකේෂන්, හෙල්ත් කෙයාර්, මෙන්ටල් හෙල්ත් කියලා තවත් සබ් කැටගරීස් වලට බෙදලා තියෙනවා. ඉතින් අද අපි කරන්න යන්නේ මේ වගේ කැමති ටොපික් එකක් අපි තෝරගත්තොත් ඒකට තියෙන මොකක් හරි සබ් කැටගරි එකකට අපි ගිහිල්ලා අපි ගත්තොත් මෙන්න මේ නිවුස් එක අපිට පේනවා ඒක ටෙක්නොලොජි එක යටතේ තියෙන්නේ. ඉතින් අපි කරන්න යන්නේ මේ ටෙක්නොලොජි යටතේ තියෙන මැගසින් එක එහෙම නැත්නම් මේ නිවුස් එක තවත් වෙබ්සයිට් එක කියන්නේ තවත් බ්ලොග් එකක අපි ලියපු එකක් විදිහට පළ කරලා මේක විකිණීමක් තමයි මෙතන කරන්න යන්නේ. ඉතින් ඔයාලා බලනවා ඇති ඉතින් මේකට කොපිරයිට් වදින්නේ නැද්ද කියලා. ඔව් වදිනවා. ඒ වුණාට අපි ඒකත් අයින් කරගන්නවා. ඉතින් ඒකට ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේක. එහෙම නැත්නම් SpinBot කියන AI tool එක use කරන්න. ඉතින් දැන් ඔයාලා බලනවා ඇති මේ ඔක්කොම කරාට හරි කොහෙද අපි මේක විකුණන්නේ කියලා. ඉතින් මේක ඔයාලට විකිණීමක් නෙමෙයි. ඔයාලට තියෙන්නේ මේක copy paste කිරීමක්. ඉතින් ඒකට මම යොදාගෙන තියෙන්නේ මෙන්න මේ Popular Science කියන බ්ලොගර්ස්ලා බ්ලොග්ස් පෝස්ට් කරන ඉතාමත් ප්‍රසිද්ධ වෙබ්සයිට් එකක්. ඉතින් මේකෙදිත් ඔයාලට පේනවා සයන්ස් කියලා කැටගරි එකක් තියෙනවා, ටෙක්නොලොජි කියලා කැටගරි එකක් තියෙනවා, එන්වයරන්මන්ට් කියලා එකක් තියෙනවා, ඩ්‍රයි හෙල්ත් ගියර් කියලා මේ වගේ ගොඩාක් කැටගරිස් තියෙනවා. ඉතින් මේ කැටගරි ටිකම තමයි Google News ලගෙත් මෙන්න මෙතන තියෙන්නේ බොහෝ විටම. ඉතින් අපි දැන් තෝරගන්න ඕනේ මේකෙදි අපිට කරන්න පුළුවන් ඒ කියන්නේ අපිට ලේසි අපි කැමති ටොපික් එකක්. මොකද තමන් ඒකට කැමති කියන්නේ අනිවාර්යෙන් තව කෙනෙකුත් ඒකට කැමති වීමේ සම්භාවිතාවක් තියෙනවා. ඉතින් අපි මෙතන ගත්තොත් මම තෝරගන්නම් මෙතන බිස්නස් කියන එක. ඉතින් බිස්නස් යටතේ ඔයාලට පේනවා මෙතන ඉකොනොමි, මාකට්ස්, ජොබ්ස් කියලා විවිධාකාර ඒවා තියෙනවා. ඉතින් තව කෙනෙක්ට හිතෙයි හෙල්ත් කියන එක හොඳයි මේ කාලෙට අනුව කියලා. හරි කිසි ප්‍රශ්නයක් නැහැ. ඉතින් හෙල්ත් කියන එකට ගියාට පස්සේ ඔයාලට තියෙන්නේ මෙන්න මේ ටික. හරි අපි ඉතින් හෙල්ත් කියන එක යටතේ තෝරගමුකෝ. ඉතින් හෙල්ත් කියන එක යටතේ ඔයාලට පේනවා මෙතන මෙඩිකේෂන් හෙල්ත් කියලා තියෙනවා. ඉතින් මම මෙතන යන්න මෙඩිකේෂන් කියන පැත්තට. එහෙමත් නැත්නම් හෙල්ත් කෙයාර් කියන එකට. ඔයාලා කැමති මේකට මේකෙදි ඔයාලට යන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ මෙන්න මෙතන ඔයාලට පේනවා 19 hours ago කියලා මෙතන මෙයා නිවුස් එකක් පෝස්ට් කරලා තියෙනවා. ඒ කියන්නේ what health care policy could be if revolution wins the presidency කියලා. ඉතින් ඔයාලා මේවා කියවන්න අවස්ථාවක් නැහැ. ඔයාලා තියෙන්නේ මේක just click කරන්න විතරයි. ඉතින් මේ ක්ලික් කරාට පස්සේ ඔයාලට මේ නිවුස් එක ඕපන් වෙනවා. ඉතින් මේ නිවුස් එක ඕපන් වුණාට පස්සේ ඔයාලා කරන්න ඕනේ මේකේ යටට යන්න. ඉතින් ඊට කලින් මෙයාලා සබ්ස්ක්‍රිප්ෂන් එකක් ඉල්ලනවා. ඒක දෙන්න කිසිම අවස්ථාවක් නැහැ. ඉතින් ඔයාලා මේක යටට ගියාට පස්සේ ඔයාලට පේනවා මේක සම්බන්ධ දිගු විස්තරයක්. එහෙම නැත්නම් ඩීටේල්ස් ගොඩක් ඔයාලා මෙතන ඇතුළත් වෙලා තියෙනවා. ඉතින් මේක ඔයාලා කියවන්න කිසිම අවස්ථාවක් නැහැ. මොකද මේක Google විසින් තහවුරු කරලා තියෙන හින්දා මේක 100% ක්ලියර් විස්තරයක් තමයි මෙතන මෙයාලා දීලා තියෙන්නේ. හරි. ඉතින් ඔයාලා මේකෙන් සල්ලි හොයන්න ඔයාලා කරන්න ඕනේ මේක ඔයාලා සම්පූර්ණයෙන් කොපි කරගන්න. ඒ කියන්නේ මේ මැගසින් එකේ තියෙන මේ ඩීටේල්ස් එක සම්පූර්ණ කොපි කරගන්න. ඉතින් එතනදී මේ යට තියෙන
versions of this story was published කියන එක කිසිම වෙලාවක copy කරගන්න එපා. මොකද ඒක අනිවාර්යෙන් copyright වදින්න හේතුවක් වෙනවා. ඉතින් මේ copy කරගත්තට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ කෙලින්ම මෙන්න මේ SpinBot කියන වෙබ්සයිට් එකට එහෙම නැත්නම් AI tool එකේ මේක copy paste කරන්න. ඉතින් copy paste කරලා ඔයාලට තියෙන මෙතන සරල basic spin කියන එක දෙන්න. ඉතින් මේ SpinBot කියන්නේ ඔයාලට සරලව කියලා දුන්නොත් මෙයාලා rewrite කිරීමක් තමයි මෙතනදි කරලා දෙන්නේ. ඒ කියන්නේ ඔයාලා දෙන ඕනම එකක් ඔයාලා මොනවා ලියලා දුන්නත් ඒ අර්ථයම එයාලා ඇතුළත් කරලා ඔයාලට ඒක ලියලා දෙනවා. ඉතින් අන්න ඒක තමයි මෙතන මෙයාලා කරලා දෙන්නේ. දැන් ඔයාලට වෙනවා කලින් මගේ text එකේ length එක තිබ්බේ 4563යි. ඉතින් දැන් මෙයාලා ලියප එකේ 5068ක් තියෙනවා. ඉතින් ඒ විදිහට මෙයාලා ඔයාලට අලුතෙන් ලියලා දෙන එක තමයි කරන්නේ. හරි. දැන් ඉතින් මේවා ඔක්කොම හරිනේ. දැන් මේක copy කරගන්න. ඉතින් copy කරගත්තා පස්සේ ඔයාලා කරන්න ඕනේ මෙන්න මේ site එක. එහෙමත් නැත්නම් මම කලින් කිව්ව Popular Science කියන website එකට එන්න. ඉතින් මේ ඔක්කොගේම URL මම මගේ description එකේ අනිවාර්යෙන් දාලා තියෙනවා. ඉතින් ඔයාලට ඒවා just click කරලා එන්න පුළුවන්. ඉතින් මේකට ආවට පස්සේ ඔයාලා මෙතනින් ඔයාලා තෝරගත්ත category එක තෝරගන්න. ඉතින් මම දැන් දුන්නේ health කියන එකට. ඉතින් අපි just health කියන එක click කරලා ඔයාලට වෙනවා health කියන එක යටතේ මෙයාලා release වෙලා තියෙන news. ඉතින් ඒ විදිහට මෙයාලා health කියන එක යටතේ ගොඩක් news post කරලා තියෙනවා. ඉතින් මේ එකක්වත් මෙයාලා post කරනව නෙමෙයි. ඔයාලට පේනවා මෙතන writer කෙනෙක් ඉන්නවා. ඒ කියන්නේ අපි වගේම තවත් authorsලා තමයි මේක post කරලා තියෙන්නේ. ඉතින් මේක මෙන්න මේ ඇන්ඩ්‍රෝ පෝල් කියන එක්කෙනා post කරපු එක. ඉතින් ඒ විදිහට ඔයාලටත් තියෙන්නේ මේක මේ ඔයාලා දැන් හදපු එක post කරන්න විතරයි. ඉතින් කිසිම වෙලාවක බය වෙන්න එපා. මේකෙදි Google news එකක් post කරලා ඒක අපි දුන්නට දැන් ඒක copyright වදින්නේ නැහැ කිසිම වෙලාවක. මොකද ඒක අපි ලියපු එකක්. දැන් මෙතන ටෙස්ට් එකේ length එක හිටන් වැඩි වෙලා තියෙන්නේ. ඒතකොට කාටවත් කියන්න බෑ මේක ඔයා copy paste කරපු එකක් කියලා. හරි. දැන් අපි බලමු කොහොමද මේකවා මේක post කරන්න කියලා. එහෙම නැත්නම් මේක paste කරලා සල්ලි ගන්න කියලා. ඉතින් ඒකට ඔයාලා කෙලින්ම මේ website එකේ මේ job එක මේ ඔයා ලියපු magazine එක මේක paste කිරීමේ හැකියාවක් නැහැ. ඒකට ඔයාලා සරල දෙයක් කරන්න තියෙනවා. ඒ තමයි මේකේ author එහෙම නැත්නම් මේක review කරන කට්ටියකට ඔයා මේක යවන්න ඕනේ. ඉතින් ඒකට ඔයාට මෙන්න මේ email address එක copy කරගන්න වෙනවා. ඉතින් මම මේ email address එක මගේ description එකේ අනිවාර්යෙන් දාලා තියෙනවා. ඉතින් මෙන්න මේ email address එක ඔයාලා copy කරගන්න. ඉතින් copy කරගෙන ඔයාලට යන්න තියෙන්නේ ඔයාගේ email account එකට. ඉතින් Gmail account එකට ඔයාලට ගිහිල්ලා කරන්න තියෙන්නේ මෙන්න මේ email address එකට ඔයා ලියපු එක send කරන්න විතරයි. ඉතින් ඒ කියන්නේ ඔයාලා මේක accept කරොත් විතරයි ඔයාලට මේකේ payment එක ලැබෙන්නේ. ඉතින් ඔයා මේක 100% clearly generate වෙලා තියෙන හින්දා ඔයාලා මේක accept කරගැනීමේ විශේෂ හැකියාවක් තියෙනවා. ඉතින් මෙතන to කියන එකට ඔයාලා දැන් මේ copy කරගත්ත email address එක දෙන්න. ඉතින් subject කියන එකට ඔයාලට දෙන්න තියෙන subject එක තමයි ඔයාලා copy කරගත්තේ මෙන්න මේක. ඉතින් අන්නේ post එකට අදාළ එහෙම නැත්නම් ඒ ඔයාලා copy කරගත්තේ topic එක තමයි මෙතන දෙන්න ඕනේ. ඉතින් ඒක ඔයාලා වෙනස් කරන්න ඕනේ. මොකද ඒක වෙනස් කිරීමේ හැකියාවක් නැහැ. ඕනම කෙනෙක්ට ඕනම topic එකක් යටතේ news එකක් ලියන්න හැකියාව තියෙනවා. ඉතින් මෙතන දැන් මම මේ විදිහට ඒ topic එක දීලා ඉතින් මෙතන ඔයාලට දැන් තියෙන්නේ සරලව ඔයාලා rewrite කරගෙන තියෙන එහෙම නැත්නම් ඔයාලා මෙතන SpinBot දීලා rewrite කරගත්ත ඔයාලා paragraph එක ඔයාලා මෙතන paste කරගන්න. ඉතින් මෙන්න මේ විදිහට ඒක ලිව්වට පස්සේ ඔයාලව සරලව කරන්න තියෙන්නේ මෙතන මේක දැන් ඔයාලට send කරන්න. ඉතින් මේ විදිහට ඒක send කරාට පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන් ඒක send වෙලා තියෙනවා. ඉතින් මෙන්න මෙච්චරයි ඔයාලට කරන්න තියෙන්නේ. ඉතින් මේක කරාට පස්සේ ඔයාලා ඒක accept වුණොත් අනිවාර්යයෙන්ම ඔයාලා inbox message එකට ඔයාලට message එකක් එනවා මෙන්න මේ Popular Science කියන group එකෙන් ඔයාගේ එක accept කරා. ඒ හින්දා ඔයාලා payment එක කරන්න ලෑස්ති කියලා. ඉතින් අන්න එච්චරයි ඔයාලට කරන්න තියෙන්නේ. ඔයාලට තියෙන්නේ මේ විදිහට හැකියාවක් සුපිරි news යවන එක. ඒ කියන්නේ ඔයාලා හිතට වදින විදිහට ඔයාලා එක නිෂ එකක් යටතේ තෝරගත්ත සබ් කැටගරි එකකින් ඔයාලා news යවන්න. ඒ කියන්නේ ඔයා ටෙක්නොලොජි යවුවා නම් ඔයා සයන්ස් වලින් යන්න එපා ඊළඟ සැරේ. ඔයා හෙල්ත් වලින් යන්න එපා. ඔයා අනිවාර්යෙන් ටෙක්නොලොජි වලින් යන්න. මොකද එතකොට තමයි ඔයා ඒ ශාස්ත්‍රය සම්බන්ධව දන්න කෙනෙක් කියලා එයාලට ඇඟ වෙන්නේ. ඉතින් මෙයාලා මේක රිවිව් කරලා ඔයාලට අනිවාර්යෙන් මැසේජ් එකක් එවනවා මේක තේරුණාද? ඉතින් ඒක තේරුණා කියන්නේ දවසකට ඔයාලට පේනවා දැන් මම මෙතන වචන 5000 එකක් යවුවේ. ඉතින් මෙයාලා මෙතන වචනයකට ඩොලර්ස් එකක් පේ කරනවා.
ඉතින් ඒ කියන්නේ මේක ඔයා accept කරොත් $5000 ඔයාලා අනිවාර්යෙන් දවසකට වුණත් හොයන්න පුළුවන්. ඉතින් මේකෙදි ඔයාලා superior මේක generate කරන තරමට ඔයාලට මේක හොඳයි. ඉතින් මම තව bonus tip එකක් විදිහට ඔයාලට කියන්නම්. ඔයාලට පුළුවන් මේක copy කරගත්තට පස්සේ Grammarly කියන AI tool එකට මේක දාලා grammar එක check කරගන්න. ඉතින් grammar මේක කිසිම විදිහක වරදින්න බෑ. මොකද මේකත් AI tool එකක් හින්දා ඔයාලට තවත් විශ්වාස වෙන්න ඕන නම් ඔයාලට ඒ දේ කරලා බැලුව හැකියි. ඉතින් මං හිතනවා අද මං ඔයාලට කියලා දීපු මේ ක්‍රමේ ඔයාලට superior තේරෙන්න ඇති කියලා. ඉතින් මේකෙන් ඔයාලට මුදල් earn කිරීමේ විශාල හැකියාවක් තියෙනවා. ඉතින් මං ඊළඟට කියලා දෙන්න යන්නම් මේ වගේ තවත් superior website එකක් ගැන. ඉතින් ඒ වෙනුවෙන් ඔයාලට තව ටික කාලයක් ඉන්න වෙනවා. මොකද මේකේ මම යාපු එකක් accept වුණොත් විතරයි මට ඒක කරන්න පුළුවන්. මොකද මම try නොකර ඔයාලට කිසිම දෙයක් කියලා දෙන්න යන්නේ නැහැ. ඉතින් මං හිතනවා අද මගේ වීඩියෝ එක හොඳයි කියලා. ඉතින් එහෙනම් channel එක subscribe කරලා තියාගන්න. මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් comment section එකේ අනිවාර්යෙන් comment එකක් දාන්න. මං අනිවාර්යෙන් reply කරනවා. එහෙනම් තවත් අලුත්ම වීඩියෝ එකකින් හම්බෙමු.